වෙලාපෙරවරු 8:04 මේ ස්වදේශීය සේවය. ධර්මානුශාසනාව අද දේශකයන්න් වහන්සේ හංවැල්ල දිද්දෙනිය ඓතිහාසික කොළන්කන්ද ගල්ලෙන් ආරණ්‍ය සේනාසනාධිකාරී පූජ්‍යපාද දිද්දෙනියේ විමල ශංක ස්වාමින්ද්‍රයන්න් වහන්සේ. සදහෙවතුනි, දැන් අපි පන්සිල් සමාදන් වීමට පෙර නමස්කාරය කියමු. අවසරයි ස්වාමින් වහන්ස. සාදු සාදු සාදු. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. တတိယම්පි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယම්පි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယම්පි ධම්මං සරණං ගච්ඡාමි. တတိယම්පි ධම්මං සරණං ගච්ඡාමි. တတိယම්පි සංඝං සරණං ගච්ඡාමි. တတိယම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං ආමභන්තේ පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කත්වා අප්පමාදේන සම්පාදේත. ආමභන්තේ සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා. සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්කදං. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. සාදු සාදු සාදු. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. විවාද භයං දිස්වා අවිවාදං ච කේමතෝ. සමග්ගා සකිලා හෝත ඒසා බුද්ධානුශාසනීති. ශ්‍රද්ධා සම්පන්න
කාරුණික පින්නතුනි, ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව මගින් විසුරුවා හරින උදෑසන ධර්මදේශනාවට සවන් දීමටයි මේ පින්නත් සෑම දෙනාම සූදානම්ව සිටින්නේ. තථාගත බුදුරජාණන් වහන්සේ මේ ලෝක සත්‍යය කෙරෙහි මහා කාරුණිකව දේශනා කරන්ට ඉදුණු සී සද්ධර්මයෙන් ස්වල්පයක් මේ මොහොතේ දේශනා කරලා මේ හැම දිනාටම පින් අනුමෝදන් කිරීමටත්, එවැගේම තමන්ගේ මෙලෝ ජීවිතයටත් පරලෝ ජීවිතයටත් සැනසීම පිණිසත් ලෝතර බුදුරජාණන් වහන්සේ දේශනා කරන්ට ඉදුණු පරම සැපත නිර්වාණ සැපතින් සැනසීම සඳහාත් මේ ධර්ම දේශනා උපකාර වේවා කියන බලාපොරොත්තු ඇති කරගෙන මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න ඕනි. පින්නතුනේ, අද මේ ධර්ම දේශනාව සඳහා අපිට ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව මගින් ඒ ලබා දුන් මාතෘකාවට අනුව මේ ධර්ම දේශනාව සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා. අද මේ ධර්ම දේශනාවේ මාතෘකාව වන්නේ අපේ ත්‍රිපිටක ධර්මයේ සූත්‍ර පිටකයට අයත් අංගුත්තර නිකායේ දේවතාවග්ගේ විවාද මූල සූත්‍රයයි. මේ විවාද මූල සූත්‍රයට අනුව මේ ධර්ම දේශනාව දේශනා කරලා බලාපොරොත්තු වෙන්නේ මේ පින්නතුන්ගේ ජීවිතයට ආලෝකයක්, ධර්මාලෝකයක් ලබා ගන්න. පින්නතුනේ, බුදුරජාන් වහන්සේ මේ විවාද මූල සූත්‍රය දේශනා කළේ මේ විවාදයට මූල වෙන්න කාරණා හයක් පිළිබඳව පැහැදිලි කරලා ඒ විවාද භාවයෙන් තොරව මේ ධර්මානුකූල ජීවිතය භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වන පිරිසම කටයුතු කරගන්න ඕන කියන එකයි පැහැදිලි කරන්නේ. ඒ විවාද භයන් දිස්වා කියලා බුදුහාම දේශනා කළේ විවාද කිරීමෙන් ඇතිවෙන බය දැකලා අවිවාදංච කේමතෝ විවාද නොකර ඉවසීමෙන් සමග්ගා සකිලා හෝත සමගියෙන් කෙලෙස් දුරු කර වාසය කිරීමයි ඒසා බුද්ධානු ශාසනය කියලා බුදුරජාන් වහන්සේගේ ඒ අනුශාසනාව දේශනාව පැහැදිලි කරන්නේ. ඒ විවාදයක් කියලා කියන්නේ ඒක දහමට අනුව සුදුසු කාරණාවක් නොවේ. එවැනි කාරණා හයක් පිළිබඳව බුදුරජාන් වහන්සේ දේශනා කළා මේ විවාද මූල සූත්‍රයේ තුල. පළවෙනි එක තමා කෝදනෝ හෝති උපනාහි. ඒ තමා මොකද්ද? ක්‍රෝධය හා උපනාහය. මේක පසු අපි පැහැදිලි කිරීමක් සිද්ධ කරනවා. දෙවෙනි කාරණය තමා මක්කී හෝති පලායි. ගුණමකුක මහා තමා සමකල තත්ත්වයට පත් කිරීම තමා මේ පලායි කියලා කියන්නේ. පලාසේ කියලා කියනවා. ඒ වගේම තමා ඉස්සුකී හෝති මච්චරී. ඊර්ෂියාව හා මසුරුකම. ඒ තුන්වෙනි කාරණාව හැටියට විවාදයට හේතු වන කාරණාවක් හැටියට බුදුහාමුදුරුව දේශනා කළා. සටෝ හෝති මායාවී කියලා හතරවෙනි කාරණාව පැහැදිලි කරනවා. ඉන් අනතුරුව පැහැදිලි කරන පස්වෙනි කාරණා පාපිච්චෝ හෝති මිච්ඡා දිට්ටි කියලා පාපය හා මිත්‍යා දෘෂ්ටිකත්වය. ඒ වගේම සන්දිට්ටි පරාමාසය කියලා කාරණාවකුත් මේ මොහොතේ හයවෙනි කාරණ හැටියට පැහැදිලි කරනවා. මේ කාරණා පිළිබඳ පැහැදිලි කරගෙන යනකොට අපිට තේරුම් ගන්න පුළුවන්කම ලැබෙනවා මේ ක්ලේශ ධර්මයන් නිසා පුද්ගල ජීවිතයේ මොනතරම් ප්‍රශ්න ගැටලුට ඇති හේතු වෙනවද කියන කාරණාව. පින්නතුනි, බුදුරජාන් වහන්සේ සමග රහතන් වහන්සේලා එකට වාසය කරනවා. සමහර වෙලාවට අපිට බණ පොත පරිශීලනය කරනකොට අහන්න ලැබෙනවා 200ක් 300ක් දහස් ගණනක් මහරහතන් වහන්සේලා සමග බුදුරජාන් වහන්සේ සමාපත්ති සුවෙන් විවේක සුවෙන් වැඩ ඉන්න බව අපිට බණ පොතේ අපිට හමු වෙනවා. එහෙම අවස්ථාවක්. ඒතර බුදුරජාන් වහන්සේ එදා එහෙම වැඩ ඉන්නකොට ඒ තරම් මහා දහස් සංඛ්‍යාත සංඝ පිරිසක් එක්ක වැඩ හිටියත් ඒ මහරහතන් වහන්සේලා වැඩ ඉන්න තැනක එහෙම ගැටුමක් ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඒ ගැටුමක් ප්‍රශ්නයක් ඇති නොවන්නේ කුමක් නිසාද? කෙලෙස් භාවයෙන් තොරව නික්ලේශී භාවයට පත්වෙච්ච උතුමන් වහන්සේලා වැඩ ඉන්න නිසා. අපේ සමාජයේ අතර හෝ පුද්ගලයන් අතර භික්ෂුන් වහන්සේලා අතර වෙන්න පුළුවන්, භික්ෂුණීන් වහන්සේලා අතර වෙන්න පුළුවන්, උපාසක උපාසිකා කියන මේ සිව්වන පිරිස අතර ඒ පුද්ගලයන් අතර යම් යම් ඝට්ටනයන්, ගැටුම්, ප්‍රශ්න සෑම දෙයකටම ප්‍රධාන වශයෙන් හේතු වෙලා තියෙන මොකද්ද? මේ ක්ලේශ ධර්මයන්.
එනිසා මේ කෙලේස ධර්මයන් ප්‍රහාණය කරන ක්‍රමවේදය තමා අපේ බුදුරජාණන් වහන්සේ අපිට පැහැදිලි කළේ. කෙලේස ධර්මය තුල ඉඳිමින් කෙලෙස් වර්ධනය වෙන ආකාරයට බුදුරජාණන් වහන්සේ අනුශාසනා කළේ නැහැ. කෙලෙස් ධර්මයන් ප්‍රහාණය කරන්න යටපත් කරලා ඒක ප්‍රහාණය කිරීමේ ප්‍රතිපදාව තමයි බුදුහාමුදුර අපිට දේශනා කළේ. එතන මේ විවාදයට හේතු වෙන්නා වූ කාරණා හැටියට ගත්තහම මෙතන සඳහන් වෙන සම්පූර්ණයෙන්ම මේ ලෝභ දේශ මෝහ කියන මේ අකුසල මූලයන්ට අදාළ වෙන කාරණා හයක් පිළිබඳව තමයි සඳහන් වෙන්නේ. එතකොට මෙතන සඳහන් කරනවා කෝධනෝ හෝති උපනාහි කියලා. පළවෙනි කාරණාව සඳහන් කරනවා කෝධනෝ හෝති උපනාහි කියලා. කෝධනෝ කියලා කියන්නේ ක්‍රෝධය. මේ ක්‍රෝධය කියලා කියන්නේ දේශ සහගතව අනුන්ට බනින, ඒ වගේම පහර දෙන, ඒ වගේම යම් කෙනෙක්ගේ මානසිකත්වයේ බිඳවට්ටන ආකාරයේ දේශසහගත ක්‍රියාවලියක් තමයි ක්‍රෝධය කියලා කියන්නේ. ඒතර උපනාහි කියලා කියන්නේ උපනාහය කියලා කියන්නේ බද්ධ වෛරය. මේ දෙකම ඒකාබද්ධව පුද්ගලයන්ගේ චිත්තසංතානවල පවතිනවා. ක්‍රෝධය හා උපනාහය. ඒ කියන්නේ අනුන්ට විපතක් කරන දහසින් බද්ධ වෛරය ඇති කර ගැනීම තමයි මේ කෝධනෝ හෝති උපනාහි කියලා කියන්නේ. එතකොට මේ වගේ මේ වෛරයේ ක්‍රෝධයේ යම් කෙනෙක් තුළ පවතිනවා නම් ඒ පුද්ගලයා ඒකට විවාදයට හේතු වන කාරණාවක් හැටියට තමයි මේ සූත්‍රය සඳහන් කරන්නේ. මේ බද්ධ වෛරය කියන එක පින්නතුනේ මේ දේශ සහගත ස්වභාවය. මේක සංසාරයේ යම් කෙනෙක් තුළ භවයෙන් භවයට යන්න පුළුවන්. එහෙම හොඳ අවස්ථාවක් තමයි අපිට ධර්මයේ තුලින් අපිට හමු වෙන චරිතයක් තමයි දේවදත්ත හාමුදුරන්ගේ චරිතය. ඒ බුදුරජාන් වහන්සේ බුද්ධත්වයේ ලබලා බුදුරජාන් වහන්සේ මේ බුද්ධ ජීවිතය ගත කරන අවස්ථාවේදී මොනතරම්නම් බුදුරජාන් වහන්සේට වෛරකම්, ක්‍රෝධකම්, ඒ දේශ සහගතව යම් යම් ආකාරයේ කටයුතු කළ බව අපේ බෞද්ධ ජනතාව බොහෝ දුරට දන්නා. හැබැයි මේ බුදුරජාන් වහන්සේ වෙනුවෙන් බුදුරජාන් වහන්සේට මේ වගේ වෛර කිරීම ආරම්භ වුණේ මේ බුද්ධත්වයේ ලැබපු බුදුරජාන් වහන්සේ බුද්ධත්වයේ ලැබුව ආත්මේ, ඒ වගේම තමයි මේ භවයේ තුලත්, ඒ වගේම දේවදත්ත හාමුදුරුව මේ දේවදත්තයන් වහන්සේ හැටියට මේ උප්පත්ති ලැබුව මේ භවයේ තුල පමණක් නොවේ. දීර්ඝ සංසාර ගමනක ඉඳන් ආපු වෛරයක්. දැන් මේ අපි පින්නතුන් කවුරුත් දන්නවා ජාතක පොතේ ජාතක කතාවක් තන සේරිවාණිජ ජාතකය කියලා. ඒ සේරිවාණිජ ජාතකයෙන් තන ආරම්භ වුණා කියලා සඳහන් කරන මේ වෛරය. ඒ වෛරය ජාති ජාතිත් මං ඔබට වෛර කරනවා කියලා මේ විදිහට ප්‍රකාශයක් කරලා තමා මේ බුද්ධත්වයේ ලැබුවෝ ආත්භාවයේ දක්වාම භවයේ දක්වාම මේ වෛරය අරගෙන ඇවිල්ලා ඒ වෛරය තුලින් මොකද වුනේ? දේවදත්ත හාමුදුරන් වහන්සේට මරණින් පස්සේ අවීචි මහා නරකයේ ඒ අපායේ දුක් විඳින්න සිද්ධ වෙන තත්ත්වයට පත් වුණා. අදටත් උන්වහන්සේ මේ අපායේ දුක් විඳිනවා. අපායන්හි ආයු කාලය පිළිබඳ සඳහන් කරන්නේ අවුරුදු 10ක්, 100ක්, ලක්ෂයක් නෙමේ කල්ප ගාණක් අපා දුක් විඳින්න සිද්ධ වෙනවා. ඒතර මේ හිතේ ඇතිවෙන්නා වූ මේ ක්ලේශ ධර්මයේ මේ අකුසල චිත්තයේ, දේශසහගත අකුසල චිත්තයේ යම් කෙනෙක් වර්ධනය කරගෙන දිගින් දිගටම ඒක වර්ධනය කරගෙන ඒක යම් විදිහට භවයෙන් භවයට අරගෙන යනවා කියලා කියන්නේ ඒක අවසානයේ ඒකේ ප්‍රතිඵල ලැබෙන්නේ මොකද්ද? දුගතියක උප්පත්ති ලැබලා මහා භයානක වූ මේ සංසාර ගමනේ අනන්ත දුක් විඳින සිද්ධ වෙන අවීචි මහා නරක ආදී අටමහ නිර්යන්හි අප්‍රමාණ දුක්ඛන්දරාවකට මුහුණ දෙන සිද්ධ වෙන තත්ත්වයකට පත් වෙනවා. ඒ නිසා මේ බුදුහාමුදුර දේශනා කළේ මේ තත්ත්වය තුලින් මොකද්ද වෙන්නේ? බුදුරජාන් වහන්සේ කෙරෙහි ගෞරවය නැති වෙනවා. මේකේ සඳහන් කරන මේ සූත්‍රයේ තුල ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි තියෙන ගෞරවය නැති වෙනවා. ඒ වගේ තමයි ධර්මයේ කෙරෙහි පවතිනා වූ ගෞරවය නැති වෙනවා. සංඝ රත්නයේ කෙරෙහි පවතිනා වූ ගෞරවය නැති වෙනවා. ඒ වගේම තමයි ශික්ෂාවන් පිළිබඳව මන අවබෝධයකින් තොරව කටයුතු කරනවා. ඒ ශික්ෂාව නාරක්ෂා කිරීමක් සිද්ධ වෙන්නේ. ඒ ශික්ෂා ධර්මයන් පිළිබඳ පිරිහීමක් ඇති වෙනවා. එතකොට මේ විදිහට තත්ත්වයන්ට මේ විවාද මූල සූත්‍රයේ පැහැදිලි කරන මේ කෝධනෝ හෝති උපනාහි කියන මේ ක්‍රෝධය හා උපනාහය, ක්‍රෝධ කිරීම හා බද්ධ වෛරය කියන ස්වභාවය තුළින් ඒ වගේ විපත්තියකට පත්වෙන්න, විවාදයකට මුල් වෙන්න හේතු වන ප්‍රධාන පළවෙනි කාරණාව හැටියට ඒ බුදුරජාන් වහන්සේ පැහැදිලි කරන්නට යෙදුණා. ඊළඟට සඳහන් කරනවා මක්ඛී හෝති පලායි කියලා. ඒ මක්ඛී හෝති පලායි කියලා කියන්නේ ගුණමකුක මහා
මක්කේ කියලා කියන්නේ ගුණමක්කුකම. ඒ කියන්නේ තමාගේ දියුණුව දියුණුවේ කාගින්වත් පිහිටක් නැතුව කියලා කියනවා. දැන් සමහර වෙලාවට අපේ සමාජය අපි දකිනවා සමහර දරුවෝ දෙමාපියෝ හොඳට අධ්‍යාපනය ලබා දීලා උස්මහත් කරලා අධ්‍යාපනය ලබා දීලා ඒ තුලින් යම් ඉහළ තත්යකට සමාජයට පත් වුණාට පස්සේ ධනවතුන් උගතුන් බුද්ධිමතුන් බවට පත් වුණාට පස්සේ ඔවුන් කියනවා මම මේ තැනට ආවේ මගේ උත්සාහයෙන්මයි. මට කවුරුත් මේ සඳහා උදව් කළේ නැහැ. මගේ සෝත්සාහයෙන් තමයි මම මේ තත්ත්වයට පත් වුණේ. ඒ නිසා මට කවුරුක්වත් උදව් කළේ නැහැ කියලා මුල අමතක කිරීමක් යම් කෙනෙක් තුළ පවතිනවනේ. ඒක මක්කේ හැටියට සඳහන් කරනවා. දැන් සමහර වෙලාවට ගුරුවරුන් යම් ධර්මයක් අධ්‍යාපනයක් ශික්ෂණයක් ලබා දුන්නට පස්සේ ඒ ශික්ෂණය තුළින් ඔහු යම් ආකාරයේ තැනකට ජීවිතේ යම් තැනකට ගියාට පස්සේ පසුකාලීනව සියල්ලම අමතක කරලා ඒ දෝෂ ආරෝපණය කරන තත්යකට පත් වෙනවා. එහෙම සමාජයේ වර්තමානයේ අතීතෙත් එහෙම තිබ්බ වර්තමානයේත් අපිට දකින්න ලැබෙන අනාගතෙත් එමෙනි අදහස් පුද්ගලයන් තුළ දකින්න පුළුවන්. මේවා කෙලෙස් ධර්මයේ හැටියට තමයි සඳහන් කරන්නේ. ඒ පලාසය කියලා කියන්නේ ඒ ගුණවතුන් හා සිල්වතුන් තමාට සම කරන අවස්ථාවක් තියෙනවා. දැන් අපි දකිනවා සමාජයේ උසස් ගුණධර්ම තියෙන සිල්වතුන් ගුණවතුන් ඉන්නවා. ඒ සිල්වතුන් මහා සංඝරත්නේ විශේෂයෙන්ම ස්වාමින් වහන්සේලා ඒ වගේම ඒ ස්වාමින් වහන්සේලාගේ බොහෝ සිල්වත් සුපේසල ශික්ෂාකාමි ස්වාමින් වහන්සේලා ඉන්නකොට සමහර ගිහි තැනැත්තන් අපි දකිනවා අනේ උන්වහන්සේගේ ඇති ගුණයක් නැහැ, උන්වහන්සේලාදී අපි බොහොම ගුණවන්ත භාවයෙන් යුක්තයි එහෙම කියලා යම් ආකාරයේ තමාට සමකරන ස්වභාවයක් පවතින ස්වභාවයක් තියෙනවා මිනිස්සු තුළ. එහෙම කෙලෙස් ධර්මයක් ඇති වෙනවා. ඒකට තමයි මක්කේ හා පලාසය කියලා කියන්නේ. මක්කිය හෝති පලායි. එතකොට මේ ගුණමපුක මහා තමාට සමකිරීම. එතන මෙවැනි තත්ත්වයන් යම් කෙනෙකු තුළ පවතිනවා නම් ඔහුට ඉදිරි අනාගතයේ සැපවත් ජීවිතයක් ගත කරන්න හම්බ වෙන්නේ නැහැ. ඔහුගේ ජීවිතයේ මේ ජීවිතයේ සැපවත් වුණත් ඊළඟ භවයන් දුක්ඛිත ජීවිතයන් බවට පත් වෙනවා. අන්නේ ඒ අවස්ථාවත් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළා. ඔවුන් ඒ විවාදයට මූලික වන්නා වූ ඒ මක්කය හා පලාසය කියන මේ කාරණාව තුළිනුත් යම් කෙනෙක් තුළ පවතින නම් ඔහු බුදුරජාන් වහන්සේ කෙරේ ශාස්ත්‍රු ගෞරවය ඔහු තුළ පවතින්නෙත් නැහැ. ධර්මයේ කෙරේ පවතිනා වූ ගෞරවයකුත් නැහැ. මහා සංඝරත්නයේ කෙරේ ගෞරවයකුත් නැහැ. ශික්ෂාකාමී ජීවිතයක් ගත කරන්නෙත් නැහැ කියන කාරණාව බුදුරජාන් වහන්සේ මේ සූත්‍රය තුළ පැහැදිලි කරනවා. ඒ වගේ තුන්වෙනි කාරණාව පැහැදිලි කරනවා පින්නතුනි, ඉස්සුකී හෝති මච්චරී කියලා. ඉස්සුකී කියලා කියන්නේ ඊර්ෂ්‍යාව. ඉතින් ඊර්ෂ්‍යාව කියලා කියන්නේ අනුන්ගේ දියුණුව දැකලා සතුරු නොවීම. දැන් ඒකට අනුන්ගේ දියුණුව දැකලා සතුරු වෙන ස්වභාවයට තමයි සඳහන් කරන්නේ මුදිතාව කියලා. දැන් සතර බ්‍රහ්ම විහරණවල මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියන මේ සතර බ්‍රහ්ම විහරණවල මුදිතා ගුණය කියලා ගුණයක් තියෙනවා. මේ මුදිතා ගුණය කියලා කියන්නේ අන් අයගේ දියුණුව දැකලා සතුරු වෙන ස්වභාවය. එතන මේ අන් අයගේ දියුණුව දැකලා සතුරු වෙන්නේ නැති ස්වභාවය තමයි මේ ඉරිසියාව කියලා කියන්නේ. සමාජයේ ගොඩාක් අපිට දැන් දකින්න ලැබෙනවා. ඒක බුදුරජාන් වහන්සේ මෙතන පැහැදිලි කරන භික්ෂුන් වහන්සේලා උදෙසායි. ඉතින් ඒ වගේ භික්ෂුන් වහන්සේලා උදෙසා මහණෙනි කියලා බුදුහාමුදුරුව මේ සියලු සූත්‍රවල දේශනා කළත් පින්නතුනි, ඒක භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිසන පොදු කාරණාව. ඉතින් ඒ නිසා භික්ෂුන් වහන්සේලා භික්ෂුණීන් වහන්සේලා හැටියටත් එදා භික්ෂු උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිසර තමයි බුදුහාමුදුරුව මේ ධර්මයේ දේශනා කළේ. එතකොට මේ කොයි කවුරු වුණත් මේ පෘථග්ජන ජීවිත ගත කරන අපි තුල මෙවැනි කෙලෙස් ධර්මයන් හට ගන්නවා. එතකොට ඉරිසියාව කියන ස්වභාවයත් අපේ හිතවල පවතින ස්වභාවයක් තියෙනවා. හැබැයි මේවා ඉස්මතු වෙනවා පුද්ගලයන් තුලින්. ඒ කියන්නේ පුද්ගලයාගේ දියුණුව දැකලා පුද්ගලයෙක් අධ්‍යාපනය ලැබනකොට ඒ අධ්‍යාපනය තුලින් ඔහු ඒ ඉරිසියාවක් ඇති වෙනවා. ඒ වගේ යම් පුද්ගලයෙක් හොඳට යම් ධනවත් වූ ඉන්නවා නම් ඒ ධනෙ දැකලා ඉරිසියාවක් ඇති කර ගන්නවා. ඒ වගේ හොඳට යම් කිසි පෞල් ජීවිතයක් යම් කෙනෙක් හොඳට ගත කරනවා නම් ඒ පෞල් ජීවිතයේ දකින්නකොට ඉරිසියාවක් ඇති වෙලා ඒක ભેද බින්න වෙන කටයුතු කරනවා. ඒ වගේ සමාජයේ පුද්ගලයන් තව කෙනෙක්ගේ දියුණුව දැකලා සතුරු වෙන ස්වභාවයක් අද බොහෝ දුරට දකින්න ලැබෙන අඩුයි. ඒක තමයි ඉරිසියාව කියලා කියන්නේ ඉස්සුකී කියලා කියන්නේ ඉරිසියාව. ඒ වගේ තමයි මච්චරී කියලා කියන්නේ මසුරුකම. මසුරුකම කියලා කියන්නේ තමන්ගේ ධනය කිසිම ආකාරයේ පරිත්‍යාගශීලීත්වයක් දකින්න හම්බෙන්නේ නැහැ තව කෙනෙකුට දෙනවා පරිත්‍යාග කරනවා. ඒක සමහර වෙලාවට පූජා බුද්ධියෙන් වෙන්න පුළුවන්, අනුග්‍රහ බුද්ධියෙන් වෙන්න පුළුවන්. දැන් පූජා බුද්ධියෙන් කියලා කියන්නේ සිල්ලතුන් ගුණවතුන් වෙනුවෙන් දෙන දීම.
එකෙන් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ශාසනික වශයෙන් මහා සංඝරත්නය වෙනුවෙන් ධර්මය වෙනුවෙන් තුරුණුවන් වෙනුවෙන් යමක් පූජා කරනනම් ඒකට කියනවා පූජා බුද්ධියෙන් දෙනවා කියලා. ඒ වගේ අනුග්‍රහ බුද්ධිය කියලා කියන්නේ දැන් දුගියෙක් මගියෙක් යාචකයෙක් නැතිබරි කෙනෙක් අසරණ කෙනෙක් තිරිසන් සත්ත්වයෙක් වෙනොත් අපි යම් යම් පරිත්‍යාගයන් කරනවා. එහෙම කරන්නෙත් නැහැ. කිසිම ආකාරයේ පරිත්‍යාගශීලීත්වයක් නැහැ. යම් කෙනෙක් දෙනවා නම් ඒ දෙන තව කෙනෙක් දෙන දෙයකටත් විරුද්ධ වෙනවා. එහෙම සමාජයේ පිරිසකුත් ඉන්නවා. දැන් අපි හිතමු දන් දෙන පිරිස් ඉන්නවා. ඒ හොඳින් දන් දෙන පිරිස් වලටත් කියනවා කොහොමද? ওই තරම් දෙන්න අවශ්‍යතාවයක් නැහැ. මොකටද ඔහොම දෙන්නේ කියලා. ඒ තමන් නොදෙනව වගේම තව කෙනෙක් දීම පරිත්‍යාගයේ පුරුදු කරගත්තනම් ඔහුටත් ඒ පිළිවඳ කරුණු පැහැදිලි කරනවා දෙන්න එපා කියලා. ඒක තමයි මසුරුකම කියලා කියන්නේ. නමුත් බුදුරජාන් වහන්සේ මසුරුකම මච්චරිය ස්වභාවයේ දුරු කරගන්න තමයි බුදුහාමුදුරුව පුරුදු කරගන්න කිව්වේ දානය, දීම පරිත්‍යාගය. ඉතින් අපේ සමාජයේ බොහෝ බෞද්ධ පින්නතුන් මේ දීම පරිත්‍යාගයේ පුරුදු කරගෙන තියෙනවා. බුදුහාමුදුරුව දේශනා කළා දහනම් භික්කවේ සත්පුරුෂ පඤ්ඤත්තම් පණ්ඩිත පඤ්ඤත්තම් කියලා. මහණෙනි යමෙක් දන් දෙන්නේද ඔහු සත්පුරුෂයෙක් පණ්ඩිතයෙක් කියලා බුදුහාමුදුරුව දේශනා කළා. ඉතින් මේ මසුරුකම දුරු කර ගැනීම විශේෂයෙන් වැදගත්. දැන් බුදුහාමුදුරුව වැඩ සිටි කාලෙත් බොහෝම දරුණු මසුරු පුද්ගලයන් එදා සමාජය තුලත් හිටියා. මච්චරිය කෝසය කියන සිටුවරයා, අදින්න පුබ්බක කියන ඒ සිටුවරයා, තෝදෙය කියන ඒ බ්‍රාහ්මණයා, ඒ වගේ අය බොහෝ මසුරු අය. නමුත් බුදුරජාන් වහන්සේගේ ධර්මයත් එක්කලා ඒ මසුරු මල සම්පූර්ණ දුරු කරගන්න, සම්පූර්ණයෙන්ම කියන්නේ ධර්මානුකූල ජීවිතයට යොමු වෙන සෝවානාදී මාර්ගඵලයන්ටපත් වෙන්න විශේෂයෙන්ම ඒ බුදුරජාන් වහන්සේගේ ධර්මයේ අනුශාසනා වැදගත් වුණා. ඉතින් අදත් අපේ සමාජයේ ගිහි පැවිදි කවුරුත් මේ බුදුහාමුදුරුවන්ගේ මේ දීමේ පරිත්‍යාගයේ දාන පාරමිතාවේ මහිමේ දැකලා ඒ දීම පරිත්‍යාගය පුරුදු කරගන්න. ඉතින් ඒක බොහොම වැදගත්. මොකද ලෝභ මූලික අකුසලයක් තමයි මේ මසුරුකම කියලා කියන්නේ. ඒතර මසුරුකම යම් කෙනෙක් තුළ පවතිනවා නම් ඒ ලෝභ සහගත ස්වභාවය පවතිනවා නම් එයා මෙලව ජීවිතයේ තැවීමටපත් වෙන වගේම පරලෝ ජීවිතයේ තැවීමටපත් වෙලා දුකකටපත් වෙන ස්වභාවයක් තියෙනවා. ඒ නිසා මේ අකුසලයන්, අකුසල මූලයන් පුද්ගලයන්ගේ ජීවිතවලට වැඩදායි තත්ත්වයකටපත් වෙන්නේ බොහෝසෙන් දුක්ඛදායි තත්ත්වයට තමයිපත් වෙන්නේ. ඒ ධර්මයේ සඳහන් කරනවා ඉද්ද තප්පති පෙච්ච තප්පති පාපකාරී උභයත් තප්පති කියලා. බුදුහාමුදුරුවෝ දේශනා කරන පව් කළ තැනත්තා මෙලවත් ලැබෙනවා, පරලවත් ලැබෙනවා, දෙලොවම ලැබෙනවා කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. ඒ නිසා ඉස්සුකී හෝති මච්චරී කියලා කියන්නේ ඊර්ෂ්‍යාව හා මසුරුකම. ඒතර අපි තුල යම් කෙනෙක් තුල මේ වගේ දේවල් යම් කෙලෙස් ධර්මයන් පවතිනවා නම් ඒක දුරු කරගන්න ඕනේ. විවාද මූල සූත්‍රයේදී විවාදයට හේතු වෙන්නා වූ තුන්වෙනි කාරණාව හැටියට බුදුහාමුදුරුවෝ මේක පැහැදිලි කළා. පැහැදිලි කළ මෙතෙන්දී බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන යම් කෙනෙක් තුළ මේ ඉරිසියාව, මසුරුකම වගේ මේ ක්ලේශ ධර්මයන් පවතිනවා නම් ඔහු ශාස්ත්‍රූන් වහන්සේ කෙරෙහි ගෞරවයක් නැති කරගන්නවා. ඒ වගේම තමයි ධර්මයේ කෙරෙහි සංඝරත්නයේ කෙරෙහි ගෞරවය නොමැති කරගන්නවා. ඒ වගේම තමයි ශික්ෂාකාමී භාවය ඔහු තුලින් පෙන්눔 කරන්නේ නැති බවත් බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. ඒ වගේම තමයි මේ සටෝ හෝති මායාවී කියලා කියන සාටෙය්‍යහ මායාව. මේ සාටෙය්‍ය කියලා කියන්නේ ලාභ සත්කාර බලාපොරොත්තුෙන් තමා තුළ නැති ಗುಣ ප්‍රකාශ කරන එක. ඒක ගොඩක් දුරට අපිට දකින්න ලැබෙනවා. ಗುಣ ධර්ම නැහැ. නමුත් සමාජයේ ಗುಣ ධර්ම තියෙන බව අඟවනවා. ඒ අඟවන්නේ කොහොමද? ලාභ සත්කාර බලාපොරොත්තුෙන්. බොහෝ දුරට බුදුරජාන් වහන්සේ මේ සූත්‍රය දේශනා කළේ භික්ෂුන් වහන්සේලා වෙනුවෙන්. භික්ෂුන් වහන්සේලා අතීතයේත් එහෙමයි, ඉතින් වර්තමානෙත් එහෙම වෙන්න පුළුවන්. ඒ යම් යම් ලාභ ප්‍රයෝජන තකා සිව්පස බලාපොරොත්තුෙන් සිව්පසයේ බලාපොරොත්තු ඇති කරගෙන ඒ නැති ගුණ, සිල්වත්කම් නැතිව සිල්වත්කම් තියෙන බව පෙන්වීමට, ඇඟවීමට උත්සාහ කරන ස්වභාවය තමයි සාටෙය කියලා කියන්නේ. ඒ වගේ තමයි මායාව කියලා කියන්නේ පව්කම් කරලා සංගවන ස්වභාවය. මේ දෙකම එක හා සමානව යන තත්ත්වයන් දෙකක් තමයි මේ සාටෙය හා මායාව කියලා කියන්නේ. ලාභ සත්කාර බලාපොරොත්තුෙන් තමා තුළ නැත්තා වූ ගුණයන් පෙන්වන්නට උත්සාහ කරනවා. ඒක විශේෂයෙන් මේ සිල්වත් භාව ප්‍රකාශ කරලා දුසිල්වත් ජීවිත ගත කරන අතර සමාජය තුළ සිල්වතුන් කියලා පෙන්눔 කරමින් ඒ සිව්පසේ ලැබමින් ඒ සැපවත් ජීවිත ගත කරන්න උත්සාහ කරනවා. ඒ වගේ තමයි පව්කාම් කරනවා, පාපකාරී ක්‍රියාවන් කරනවා, ඒක සංගවනවා. ඉතින් ගොඩක් දුරට අපිට එහෙම දකින්න ලැබෙනවා පුද්ගලයන් පාපකාරී ක්‍රියාවන් සිද්ධ කරනවා.
සිද්ධ කල එක සංගවනවා. ඒක වැරදි නැහැ කියලා සමහර වෙලාවට ප්‍රකාශ කරන්න උත්සාහ කරනවා. ඉතින් මේකත් මේ විවාදයට මූලික වෙන හේතු කාරණාවක් ඇටියට බුදුහාමුදුරුවෝ දේශනා කරන්න හේතු වෙනවා. දේශනා කරන්න යෙදුනා. ඉතින් පාපිච්චෝ හොති මිච්ඡා දිට්ඨිය කියලා කියන්නේ පාපේ හා මිත්‍යා දෘෂ්ටිකත්වේ. මේ අකුසල කර්මයන්ගෙන් අකුසල ශක්තියෙන් බරපතල අකුසල ශක්තිය තමයි පින්නතුනේ මේ මිත්‍යා දෘෂ්ටිකත්වය කියලා කියන්නේ. ඒක මේ චෛසික ධර්මවලත් අකුසල සහගත චෛසික ධර්මවලත් ඒ දික්ටි කියන චෛසිකේ බොහොම ප්‍රබලව පැහැදිලි කරනවා මේ මිත්‍යා දෘෂ්ටිකත්වය කියන එක අපේ ජීවිතවලට යම් කෙනෙක් තුළ යම් තදින් බලපානවනම් ඒක හරි බරපතලයි. දැන් පාපකාරී අකුසල කර්මයක් කරනකොට මිත්‍යා දෘෂ්ටිය විශේෂයෙන්ම මුල් වෙනවා. ඒතර මිත්‍යා දෘෂ්ටිය මුල් වෙලා කරනා වූ අකුසල කර්මේ බරපතලයි. දැන් ලෝභ මූලික අකුසල සිත් පැහැදිලි කරනකොට අභිධර්මයේ තුල සෝමනස්සහගත දිට්ඨිගත සම්ප්‍රයුත අසංකාරික කුසල සිත් අසංකාරික කුසල සිත කියලා මූලික වශයෙන් සඳහන් කරනවා. ඊට පස්සේ දෙවෙනි තුන්වෙනි හා හතරවෙනි ලෝභ මූලික අකුසල සිත් පැහැදිලි කරනකොට සෝමනස්සහගත දිට්ඨිගත විප්‍රයුත අසංකාරික සසංකාරික කියලා සඳහන් කරනවා. එතකොට මේ දිට්ඨිගත සම්ප්‍රයුත්ත හා දිට්ඨිගත විප්‍රයුත්ත කියන මෙන්න මේ ස්වභාවයන් දෙකේදී මේ දිට්ඨිගත සම්ප්‍රයුත්ත අකුසල සිත බරපතල අකුසලයක් ගෙන දෙනවා. දිට්ඨිගත සම්ප්‍රයුත්ත ඒ කියන්නේ මිත්‍යා දෘෂ්ටියත් එකතු වුණාම ඒ අකුසලේ බලවත්. මිත්‍යා දෘෂ්ටිගතේ නැතුව යම් කෙනෙක් අකුසල කර්ම කරනක බලවත් නැහැ. හැබැයි බලවත්ම අකුසලේ මිත්‍යා දෘෂ්ටිගතේ. දැන් අපි හිතමුකෝ ලෝභ මූලික අකුසල සිතක් නේතනේ සඳහන් කළේ. යම්සි වස්තුවක් කෙරෙහි ආසාවක් ඇති වෙන අපිට හොරකම් කරන්න ඇති වෙන සිතුවිල්ලක් සොරකම් කියන සිතුවිල්ලක් ඇති වෙන හොරකමක්. එතකොට මේ පළවෙනි අකුසල සිතින් අකුසල කර්මයක් සිද්ධ කරනවා. කොහොමද? සෝමනස්සහගත දිට්ඨිගත සම්ප්‍රයුත්ත අසංකාරික අකුසල සිත. අසංකාරිකය කියන්නේ Tamanටම හිතුණා. සෝමනස්සහගත කියන්නේ ඒ වස්තුව කෙරෙහි සතුටක් ආසාවක් ඇති වුණා, සතුරු සිතක් ඇති වුණා. දැන් දිට්ඨිගත සම්ප්‍රයුත්ත කියන්නේ මිත්‍යා දෘෂ්ටියක් ඇති වෙනවා. කොහොමද මිත්‍යා දෘෂ්ටිගත ඇති වෙන්නේ? තේ සමහර අය යම් වස්තුවක් සොරකම් කරනකොට මෙහෙම හිතන අවස්ථා තියෙනවා. ආ, ඒ පුද්ගලට බොහෝ ධනයක් තියෙනවා. ගොඩක් සල්ලි තියෙනවා. ගොඩක් ධනෙ තියෙනවා. ඒ නිසා අපි කීයක් හරි ගත්තට කමක් නැහැ. එහෙම නැත්නම් යම්සි ගහක කොලක දෙයක් වුණත් ආ ඕන තරම් ඒ ගහේ තියෙනවා. ඕන තරම් ඒ මිනිස්යාට දීපල තියෙනවා. ඕන තරම් වස්තුව තියෙනවා. ඒ නිසා අපි එකක් ගෙඩියක් දෙකක් ගත්තට එහෙම ගැටලුවක් නැහැ කියලා එහෙම වැරදි දෘෂ්ටියක ඉඳගෙන හොරකම් කරනවා. එතන දිට්ඨිගත සම්ප්‍රයුක්ත අකුසල සිතක් එතන තියෙනවා. එතන මිත්‍යා දෘෂ්ටිකත්වය ඇති වුණයි කියලා කියන්නේ අකුසල කර්මයේ බලවත්. එතන යම් කෙනෙක් කරන අකුසල දැන් තුන්වෙනි හතරවෙනි අකුසල සිත් පැහැදිලි කරනකොට සෝමනස්සහගත දිට්ඨිගත විප්‍රයුක්ත අසංකාරික සසංකාරික. දිට්ඨිය නැහැ. එයා ඒ කියන්නේ යම් කෙනෙක් අකුසල කර්මයක් කරන හොරකමක් කරනවා මේක හොරකමක්. මේක පවක්. හැබැයි නමුත් මම මේක ගන්නවා. මේක සොරකම් කරනවා කියලා අකුසලය කියලා දැන දැන හොරකම කියලා දැන දැන යම් කෙනෙක් හොරකමක් කරනවා නම් ඒක ඔහු හොරකමක් කියලා දන්නව. එයාතුළු මිත්‍යා දෘෂ්ටියක් මිත්‍යා දෘෂ්ටියක් නැහැ. එහෙනම් මිත්‍යා දෘෂ්ටියක් නැති කෙනාට වැඩිය අකුසලයක් සිද්ධ වෙන අකුමක්ද? මිත්‍යා දෘෂ්ටිකත්වයක් තිබෙන කෙනෙක් තුළ කරන අකුසලය. දැන් පැහැදිලි වෙනවා නේද? දැන් මිනිස්සුන් සමාජයේ බොහෝ දෙනෙක් මේ අකුසලයන්ගේ වැඩි ස්වභාවයේ අඩු ස්වභාවයේ නොදෙන මිනිස්සු පාපකාරී ක්‍රියාවන් කරන්නේ. දැන් හොරකමක් කරන්න ගියොත් ඒ මිනිස්සයාට ඕන තරම් තියෙනවා, ධනෙ තියෙනවා. ඒ නිසා අපි ටිකක් ඔය ගත්තට ප්‍රශ්නයක් නැහැ. එහෙම අදහසින් යම් කෙනෙක් ගන්නවා කියලා කියන එක මිත්‍යා දෘෂ්ටිය එතන තියෙන්නේ. ඒ කියන්නේ අපි අනිවාර්යෙන් මොනතරම් සමාජයේ යම් කෙනෙකුට ධනෙ තිබ්බට ඒ ධනෙ අපිට ගන්න අයිතියක් නැහැ. අන්සතු වස්තුවක්, ඒක හොරකමක්. ඒ වගේ අන්සතු කෙනෙකුට මොනතරම් වස්තුව දීපල තිබ්බට එයාට මේ තරම් වටිනා දේවල් තියෙනවා, මොනතරම් වස්තුව තියෙනවද, අහක දාන්න සල්ලි තියෙනවා, එහෙම කියලා හිතාගෙන අපිට එහෙම අන්සතු දෙයක් ගැනීමේ හැකියාවක් නැහැ. යම් කෙනෙක් එහෙම හිතාගෙන ගන්නවා කියලා කියන්නේ එතන තියෙන මිත්‍යා දෘෂ්ටිය. ඒක යම් කෙනෙක් දැනදෙන හොරකමක් කරනවා නම් එතන තියෙනවා මිත්‍යා දෘෂ්ටිය නේ. එයා දන්නවා මේක අකුසලයක් කියන එක දන්නවා. එනං යා සම්මියත් දෘෂ්ටිය තුල ඉඳලා හැබැයි සොරකම කියන අකුසල කර්මයේ කරනවා. ඒකෙන් අකුසලයක් සිද්ධ වෙනවා. ඒකෙන් පැහැදිලි කරන්නේ නැහැ දැන දැන කරන අකුසල කර්මෙන් පාපයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා. පාපයක් සිද්ධ වෙනවා. හැබැයි ඊට වැඩිය පාපයක් සිද්ධ වෙනවා
මිත්‍යා දෘෂ්ටි භාවයෙන් යම් කෙනෙක් අකුසල කර්මයක් කරනවා. දැන් ප්‍රාණඝාතය වුණත් හිතන්නකෝ. දැන් යම් කෙනෙක් ප්‍රාණඝාතයක් කරනවා, මේ ප්‍රාණඝාතයක් කියන දැනගෙනම දේශසහගත සිතින් ප්‍රාණඝාත අකුසලයක් කරනවා. ඒ සමහර අය අපි දකිනවා මිත්‍යා දෘෂ්ටික පුද්ගලයන් දෙවියන් වෙනුවෙන් බිලි පූජා පවත්වනවා, දෙවියන් වෙනුවෙන් කැපකිරීමක් කරන්නේ, මේක පාපයක් නොවේ කියලා හිතාගෙන ප්‍රාණඝාතයන් කරනවා. අන්න බරපතල අකුසල කරගෙන. ඇයි එතන? එතන මිත්‍යා දෘෂ්ටි එකතු වීම නිසා. ඒ නිසා මිත්‍යා දෘෂ්ටි යම් කෙනෙක් තුළ එකතු වුණා නම් ඒ අකුසල කර්ම ශක්තිය බරපතලද නැද්ද? බරපතලයි. එහෙනම් යම් කෙනෙක් දැන දැන අකුසල කර්මයක් කරනකොට ඒ අකුසල කර්මය අකුසල කර්මයක් බවට පත් වෙනවා. නමුත් මිත්‍යා දෘෂ්ටිකත්වයෙන් තොර වුණොත් එහෙම ඒක බරපතල වෙන්නේ නැහැ. මිත්‍යා දෘෂ්ටිකත්වයේ වැඩි වෙන තම අකුසල කර්මයේ බරපතල තත්ත්වයේ වැඩි වෙන්නේ. මේක හොඳ උදාහරණයක් ඇටියට උපමාවකින් පැහැදිලි කරන අවස්ථාවක් තියෙනවා. මිලින්දත් ප්‍රශ්නේ. මිලින්දු රජුරෝ ওই ප්‍රශ්නේ අහනවා නාගසේන මහරහතන් වහන්සේගෙන්. අහන්නේ මොකද්ද ස්වාමීනි, යම් කෙනෙක් පාපය කියලා දැනදෙන කරන පාපයේද බරපතල වෙන්නේ? පාපයක් කරන හැබැයි යා පාපයක් කියලා නොහිතා කරන පාපයේද බරපතල වෙන්නේ කියලා. එතෙන්දී නාගසේන මහරහතන් වහන්සේ පිළිතුර දෙනවා, රජතුමනි යම් කෙනෙක් පාපය කියලා දැනගෙනම පාපයක් කරනවා නම් ඒ පාපයට වඩා බරපතලයි පාපයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා දැනගෙන කරන පාපය. ස්වාමිනි මට උපමාවකින් පැහැදිලි කරන්න කියලා කියනවා. උපමාවෙන් පැහැදිලි කරනකොට කොහොමද උපමාව පැහැදිලි කරන්නේ? රත් වූ යකඩ ගුලි දෙකක් තියෙනවා. ඒ රත් වූ යකඩ ගුලි දෙකෙන් පුද්ගලයෙකුට කියනවා මේක රත් වෙලා තියෙන්නේ කියලා දැනගෙන ඒක විසි කරන්න කියලා කියනවා. ඒතකොට රත් වෙලා කියලා දැනගත්ත පුද්ගලයා ඒ යකඩ ගුලිය විසි කරනකොට කොහොමද විසි කරන්නේ? ස්වාමීනි රත් වෙලා කියලා දැනගත්ත කෙනා ඒකට අග්ගාලා අල්ලලා ගත්ත ගමන් විසි කරනවා. ඒතකොට තව කෙනෙකුට කියනවා රත් වෙලා බව කියන්නේ නැහැ. එයාට මේ යකඩ ගුලිය විසි කරන්න කියලා කියනවා. එයා රත් වෙලා බව නොදැන පුද්ගලයා මොකද කරන්නේ? යකඩ ගුලිය තදින් අල්ලනවා. එයා ගොඩක් පිලිස්සුමට පත් වෙනවා. ඒතර වැඩියෙන්ම පිලිස්සීමට පත් වෙන්නේ දැනගෙන අල්ලපු කෙනාද නොදැන අල්ලපු කෙනාද? නොදැන අල්ලපු කෙනා වැඩියෙන් පිලිස්සීමට පත් වෙනවා. අන්න ඒ වගේ තමයි පාපය කියන එක දැනගෙන යම් කෙනෙක් නොදැන යම් කෙනෙක් කරනවා නම් පාපයේ පිළිබඳ නොදැන කරනවා නම් ඒ පාපයේ බරපතලකම වැඩි. ඒ නිසා මිත්‍යා දෘෂ්ටික පුද්ගලයන් කරන්නා වූ පාපය බරපතලයි. දැන් අපි බෞද්ධ පින්නතුන් බොහෝ දුරට මේ ප්‍රාණඝාතය කියන එක දන්නවා. සොරකම කියන එක පාපයක් කියලා දන්නවා. කාමිත්‍යාචාරයේ පාපයක් කියලා දන්නවා. බොරු කියන එක පාපයක් කියලා දන්නවා. ඒකෙන් පව් සිද්ධ වෙනවා. පාපකාරී ක්‍රියාවක් සිද්ධ වෙනවා. නෑ කියන්නේ නෑ. හැබැයි මේවා පාපය නොවේ කියලා හිතාගෙන මිත්‍යා දෘෂ්ටිකයෝ පව් කරනවා. දැන් සමහර අය දෙවියන් වෙනුවෙන් දෙවියන්ගේ කැමැත්ත වෙනුවෙන් කියලා ප්‍රාණඝාත කරනවා. සොරකම කරනවා. කාමිත්‍යාචාරය කරනවා. බොරු කියනවා. අන්න එවැනි ඇත්තෝ බරපතල අකුසල කර්මයක් සිද්ධ කරනවා. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ පාපකාරී ක්‍රියාවලින් බරපතලම පාපය තමයි මේ ජීවිතේ මොකද්ද? මිත්‍යා දෘෂ්ටිකත්වය. ඉතින් ඒකෙන් පැහැදිලි වෙනවා අපි බෞද්ධයන් වුණත් අපි මිත්‍යා අදහස් තුළ ඉඳගෙන පාපකාරී ක්‍රියාවන් සිද්ධ කරනවා. ඒ නිසා පාපිච්චෝ හොති මිත්‍යා දිට්ඨිය කියන්නේ බරපතල අකුසල ස්වභාවය. මේ විවාදයට මුල් වන්නා වූ අකුසලයක් හැටියට බුදුහාමුදුරේ දේශනා කළ යම් කෙනෙක් තුළ මිත්‍යා දෘෂ්ටිය පවතින්නේද ඔහු බුදුරජාණන් වහන්සේ දේශනා කළ ශාස්ත්‍ර ගෞරවය ඔහු තුළ නැති වෙනවා, දහමේ ගෞරවය ඔහු තුළ නැති වෙනවා, සංඝරත්නයේ ගෞරවය ඔහු තුළ නැති වෙනවා කියන එක බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළා. මේ හයවෙනි කාරණේ පැහැදිලි කරනවා සන්දිට්ටි පරාමාසී කියලා. ඒ කියන්නේ තමාගේ දර්ශනය තමයි හරි, වෙනත් දර්ශන වැරදි. දැන් අද වර්තමානයේ වෙනකොට ලංකාවෙත් මේ බුදුරජාණන් වහන්සේගේ දහමත් විකෘති කරන්නව පිරිස බිහි වෙලා තියෙනවා. එතකොට මේ විකෘති කිරීම තුලින් ඔහු හිතනන මගේ මම කියන්නා වූ දේ තමයි හරි, අනිත් සියලුම දහම වැරදි. දැන් අපි සාම්ප්‍රදායික අපේ දහම තුල ත්‍රිපිටක ධර්මයේ අතීතයේ මහා ස්වාමින් වහන්සේලා මේක නිවැරදි ආකාරයෙන් ගෙනාවු ත්‍රිපිටක ධර්මයේ වැරදි කියන මට්ටමක ඉන්නව පිරිස්පව අද සමාජයේ ඉන්නවා. ඉතින් ඒ තත්ත්වයන් පැහැදිලි, ඒ තත්ත්වයන් හරි භයානකයි. ඒක තමයි සන්දිටි පරාමාසය කියලා කියන්නේ. තමාගේ දෘෂ්ටිය, තමා ගත්තා වූ දෘෂ්ටිය විතරයි හරි, අනිත් සියලු දේම වැරදි කියන මතේ ඒක සුදුසු නැහැ. ඒක බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මේ දහම හරි වැරද්ද හරියට බලලා ඒ නියම බුද්ධියේ ඥාණයෙන් ප්‍රඥාවෙන් තෝරා බේරාගෙන කටයුතු කරන්න කියන එක තමයි පැහැදිලි කළේ. මෙන්න මේ කාරණා හය බුදුරජාණන් වහන්සේ දේශනා කළේ විවාදයට හේතු වෙන්නා වූ කාරණා හයක් පිළිබඳ. මොනවද? කෝධනෝ හෝති උපනාහි, ක්‍රෝධේ හා උපනාහය, ඒ කියන්නේ ක්‍රෝධයේ බද්ධ වෛරය, මක්කී හෝති පලායේ, ගුණමකුක මහා
තමන් සමකරන ස්වභාවේ මක්ක පලාස, ඒවගේ විච්ඡා මච්චරේ, ඉරිසියාව මසුරුකම, සාටෙය මායාව, ඒවගේම තමා පාපිච්ච හෝති මිත්‍යා දෘෂ්ටි, පාපේ හා මිත්‍යා දෘෂ්ටිකත්තේ සන්දිටි පරාමාසය කියන්නේ මෙන්න මේ ස්වභාවයන් හය විවාදයට හේතු වෙන යම් කෙනෙක් මේ තුල ඉන්නවනම් ඔහු මේ තථාගත බුදුරජාන් වහන්සේගේ ගෞරවයත්යක් යටහත් බහත් භාවයක් නැහැ, නැති වාසය කරන්නා වුන් පිළිබඳවත්, ඒ වගේම ධර්මයේ පිළිබඳව වුන් ගරුසරුවක් නොමැතිව ඒ බුදුරජාන් වහන්සේගේ දහම කෙරෙහි ගරුසරු නැතු වාසය කරණීමත්, සංඝරත්නයේ ගෞරවයක් නොමැති බවත්, ඒ වගේ ශික්ෂාපද සම්පූර්ණ කරන්නා වූ ආරක්ෂා නොකරන පිරිසක් බවත් බුදුහාමුදුරුවෝ පැහැදිලි කළා. ඒ නිසා මේවා විවාදයට බොහොම අහිත පිණිස පවතිනවා මහණෙනි. ඒ නිසා මේකෙන් අනර්ථයේ පිණිස පවතිනවා, මේකෙන් වෙන් වෙන්න කියලා බුදුහාමුදුරුවෝ මේ සූත්‍රයේ පැහැදිලි කරනවා. තොප විසින් මෙබඳු විවාදයට මුල් වූ කාරණා බුදුහාමුදුරුවෝ දේශනා කළා. මේවෙන් විවත්ව මේක බොහෝ දුරට තේරුම් අරගෙන ජීවිතය තුළ ඒ විවාදයෙන් තොරව නියමාකාරයේ ධර්මානුකූලව මේ අකුසල සහගත ක්‍රියාවන්ගෙන් ලෝභ මූලික, දේශ මූලික, මෝහ මූලික මේ අකුසල ස්වභාවයන්ගෙන් වෙන්ව වාසය කරන්න කියන උපදේශයේ බුදුරජාන් වහන්සේ මේ විවාද මූල සූත්‍රයේ පැහැදිලි කරනවා. ඉතින් මේකේ පැහැදිලි කරන්නේ පිණිස තනිකරම මේ අපේ චිත්තයන්ගේ ඇතිවෙනා වූ ක්ලේශ ධර්මයන් ස්වභාවයක්. ඉතින් මේක සාමාන්‍ය පෘථග්ජන මිනිසුන් තුළ මේ ක්ලේශ ධර්මය හැම කෙනෙක් තුළ අනුසේ වශයෙන් පවතිනවා. හැම කෙනෙක් තුළ මේ ක්ලේශ ධර්මය පවතිනවා. මේවා යම් යම් අවස්ථාවන් වලදී ඉස්මතු වීමක් සිද්ධ වෙනවා. මේ ඉස්මතු වීම තමයි අපි වළක්වා ගන්න ඕනේ. දැන් අපි හිතමු ඉරිසියාව කියන එක, දැන් ඉච්ඡාව කියන එක, දැන් යම් කෙනෙක්ගේ දියුණුවක් දකිනකොට ඒ දියුණුව දැකීමත් එක්ක අපේ හිතේ ඉරිසියාව හට ගන්නවා. ඒක ස්වභාවයෙන්ම අපේ හිතල ඇති වෙනවා. අපි ධර්මානුකූලව මොකක්ද දැන් කරන්න ඕනේ? ඒ පිහිතන්නුනේ ඒ පුද්ගලයා සංසාරේ කුසල කර්මයක් නිසා මේ සැප සම්පත් ලබන්නේ. ඒ නිසා අපි ඒ යම් කුසලයක් කළොත් අපිටත් මේ සැනසීම සැපේ ලබන්න පුළුවන්. ඒ නිසා අපි ඉරිසියා කළා හරියන්නේ නැහැ. ඒ නිසා අපි මේක ධර්මානුකූලව මෙනෙහි කරන්න ඕනේ. මේ පුද්ගලයන් කර්මාන ස්වභාවයට අනුව තමයි ඒ තත්ත්වයන්පත් උනේ. දැන් චුල්ලකම්ම විභංග සූත්‍රයේ බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේත් ඒකයි. කම්මස්සකෝ මේ කම්මදායාදෝ කම්ම යෝනි කම්ම බන්දෝ කම්ම පටිසරණෝ කියලා මේ සත්‍ය කර්මයේ කොටගෙන කර්මයේ දායාද කරගෙන කර්මයේ පිළිසරණ කරගෙන මේ ලෝකෙට උපදිනවා කියලා. එතකොට ඒ සත්‍යයන් කරපු කර්ම ස්වභාවයන් තමයි තියෙන්නේ. ඒ නිසා පුද්ගලයේ දියුණුව දැකලා අපිට සතුරු වෙන්න බැරි නම් ඒක තමයි ඒ මුදිතා ගුණය අපි තුළ නැත්නම් එතන තියෙන ඉරිසියාව. ඉතින් ඒවා අපි යම් කෙනෙක් තුළ, අපි හැම කෙනෙක් තුළ පවතින මේ කෙලෙස් ධර්මයන් ඉස්මතු වීම වළක්වා ගන්න අපි උත්සාහවන්ත වෙන්න ඕනේ. ඉරිසියාව, ක්‍රෝධය, වෛරය, ඒ වගේම තමයි මේ කියන්නා මිත්‍යා දෘෂ්ටිකත්වය, මේ වගේ දේවල් අපි ඇති කර ගැනීම සඳහා වළක්වා ගන්න උත්සාහ කරන්න. මේ ක්‍රෝධය කියන කාරණාවත් එක්ක ගත්තහම මේවා මේ පොඩි අකුසල චිත්ත සිතක් තමයි අපිට ඇති වෙන්නේ. දැන් මේ ඇසෙන්, කනෙන්, නාසෙන්, දිවෙන්, ශරීරයෙන් මේ අරමුණු වලින් අපි මේවෙන් අපි අරමුණු ගන්නවනේ. මේ දුහාර වලින් චක්කුත් දුහාරය, සෝතත් දුහාරය, ගාහනත් දුහාරය, ජීවත් දුහාරය කියන මේ දුහාර වලින් අපි අරමුණු ගන්නවා. ඒ ගත්ත අරමුණත් එක්කලම අපේ හිතේ චෛසික ධර්මයන් වැඩ කරනවා. එතකොට බොහෝ දුරට අපේ හිතවල අකුසල සහගත චෛසික ධර්මයන් තමයි වැඩ කරන්නේ. ඒවා එන්න එන්න ගිනි දැල් වගේ බුරපුරා නැගගෙන එනවා. ඒ නැගගෙන ඇවිල්ලා තමයි ඊට පස්සේ ක්‍රෝධය හැම වගේ අකුසල ශක්තිය නිසා අපි බොහෝ අනර්ථ කරගන්නවා. ඉතින් මම එක උදාහරණයක් පැහැදිලි කරන්නම්. මේ දැඩි ක්‍රෝධයෙන්, වෛරයෙන් කටයුතු කිරීම නිසා විශාල විපතකට පත් වෙන්න හේතු වීම පිළිබඳ සඳහන් කරන්න. බුදුරජාණන් වහන්සේ කාලේ හිටපු මහරහතන් වහන්සේ තමයි අනුරුද්ධ මහරහතන් වහන්සේ. ඒ අනුරුද්ධ මහරහතන් වහන්සේ උන්වහන්සේ බොහොම රාජපෞලක කෙනෙක්. උන්වහන්සේ දවසක් තමන්ගේ නිවසට වැඩම කළා. ඒ වැඩම කරනකොට තමන්ගේ නැගණිය රෝහිණී කුමරිය කෝ කියලා බලනකොට එතුමිය එළියටවත් ආවේ නැහැ. මොකද හොයලා බලනකොට දරුණු කුෂ්ඨ රෝගයක් ඇදිලා, තාමත් දරුණු කුෂ්ඨ රෝගයක් ඇදිලා ශරීරේ විරූපී වෙලා කැලල් හටගෙන ශරීරේ වණ වෙලා කුෂ්ඨ රෝගීන් පෙළෙනවා. ඉතින් ඒ නිසා අර ශරීරයේ අවලස්සන නිසා තමයි අර එළියටවත් ආවේ නැත්තේ. ඉතින් අනුරුද්ධ මහරහතන් වහන්සේ කතා කරලා කියනවා, මේකට යමක් කරන්න ඕනි. ඔබ මොකද කරන්න ඕනි? ඔබ කුසලයක් කරන්න ඕනි. මහා සංඝරත්නය උසා ආසන ශාලාවක් පිළියෙල කරලා ඒ සිවුදිගින් වඩින මහා සංඝරත්නයට උපස්ථාන කරන්න ඕනි කියලා උපදේශයක් ලබා දුන්නා. ඒ කියන්නේ ආසන ශාලා කියන අතීතයේ ස්වාමින් වහන්සේලා පිණ්ඩපාතේ වඩිනකොට, ගොදුරු ගම්වල පිණ්ඩපාතේ වඩිනකොට ඒ ගම්මානේ ආසන ශාලාවක් සකස් කළ දෙන ආසන ශාලාවක් නැත්නම් දාන ශාලාවක් වගේ, එහෙම නැත්නම් ඔය අපේ ඒ කාලේ
ජනතාවට විවේකව ඉන්ඩාර අම්බලම වගේ හදලතින් ඒ වගේ තැන. එති ඒ ස්වාමීන් වහන්සලා ඒ ස්ථානවලට වැඩම කළ පින්ඩ පාතය ගිහිල්ල සමහරට දානි වලඳනවා උදේට කැඳටිකක් වලඳනවා ඒ විවේක ගන්නවා පැන්ටිකක් වලඳන්න යාසන ශාලාවට වැඩම කරනවා. ඉතින් මේ අනුරුද්ධ මහරහතන් වහන්සේ මේ නැගණියට කියනවා ඔබත් ආසන ශාලාවක් සකස් කරන්න. සකස් කළ මහා සංඝරත්නය උපස්ථාන කරන්න කියලා. ඉතින් ඒ වෙලාව මට මුදල් නැහැ කියලා කියනකොට ඔබගේ ඔය කනක ආභරණ සියල්ලම රාජ පෞලක කෙනෙක් ඔය තියෙන ආභරණ අලවි කරන්න. ඒ අලවි කරලා ඊට අදාළ මුදලක් ලබාගෙන මේ මුදලින් එක කරන්න කියලා. ඉතින් ඒ අවශ්‍ය අතවැසියන් එහෙම සම්බන්ධ කරගෙන මේ රෝහිණී කුමරිය මොකද කරන්නේ? අර මහා සංඝරත්නය උපස්ථාන කරන්න ඒ ආසන ශාලාවක් පිළියෙල කළා. ඉතාමත් හොඳින් ඒ ආසන ශාලාව පිළියෙල කරලා උදේ ඉඳන් රාත්‍රී වෙනකන් ඒකේ කටයුතු කරනවා. දෑසන පෙරවරු කාලේ ස්වාමින් වහන්සලා පිණ්ඩපාතේ වඩිනවා. ඉතින් පිණ්ඩපාතේ වැඩලා ආපු ස්වාමින් වහන්සලිට නම් දානි වළඳනවා. සමහර උදේම ස්වාමින් වහන්සලිට එතන වැඩම කළා උණු පැන් ඇල් පැන් පූජා කරනවා, කැඳ පූජා කරනවා. මේ වගේ විශාල සංඝ උපස්ථානයක් මේ රෝහිණී කුමරිය මේ කාලවකවාන තුල කළා. දීර්ඝ කාලයක් දැන් මේක කරගෙන යනවා. එහෙම කරගෙන යනකොට දවසක් බුදුරජාන් වහන්සේ මේ ආසන ශාලාවට වැඩම කළා. අනුරුද්ධ මහරහතන් වහන්සේත් එක්ක බුදුරජාණන් වහන්සේ මේ ආසන ශාලාවට වැඩම කළා. ඒ වෙලාවෙත් මේ රෝහිණී කුමරිය එළියටවත් ආවේ නැහැ. බුදුහාමුදුරු වැඩම කළා කියනකොට. ඉතින් එන්න කියලා කියනවා. ඉතින් මේ රෝහිණී කුමරිය ආවා. මොකද කියලා අහනකොට ස්වාමීනි මගේ මේ කුෂ්ඨ රෝගේ හැදිලා මේ ශරීරයේ කැළල් මගේ ශරීරයේ අවලස්සනයි. ඒ නිසා තමයි මම එළියටත් ආවේ නැත්තේ කියලා. එහෙම බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේ එතන ඉඳන් දන් වළඳලා අවසන් වෙලා ඒ රෝහිණී කුමරියට ඇති වුණා වූ ඒ කුෂ්ඨ රෝගය ඇති වෙන්න හේතු වුණා වූ අකුසල කර්මයේ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළා. ඒ අකුසල කර්මයේ පැහැදිලි කළේ කොහොමද? පෙර ඒ රජ බිසවක් හැටියට ඉන්නකොට ඒ රජතුමාගේ බිසව හැටියට ඉන්නකොට ඒ රජතුමා තවත් බිසවක් එක්ක තිබ සම්බන්ධතාවයක් නිසා ඒ බිසව කෙරෙහි ඇති වුණා වූ බද්ද වෛරයේ ක්‍රෝධයේ හේතු කොටගෙන මොකද කරන්නේ? අර ඒ බිසව නිදා ගන්න යහනේ විස ද්‍රව්‍යයක් ගැල්ලුවා සම්පූර්ණ ඒ වස්ත්‍රවලයි යහනේ හැමතැනම මුළු ඇඟම වණ වෙන්න කුෂ්ඨයක් ඇති වෙන විදිහට වෛරී චේතනාවේ. ඉතින් මේක රෝහිණී කුමරිය තමයි එදා ඒ රජ බිසව හැටියට මේ අකුසල කර්මයේ කළේ, මේ ක්‍රියාවලිය කළේ. ඒ කිරීමේ අකුසල කර්ම විපාකයේ හැටියට තමයි මේ කුෂ්ඨ රෝගේ මේ භවයේ ඇති වෙන්න හේතු වෙන්නේ. මේක කර්ම රෝගයක්. දැන් අපේ සමාජයේ ඇත්තන්ටත් මේ කර්ම රෝග හටගන්න. ඉතින් වෛද්‍ය ප්‍රතිකාර කළාට සුව වෙන්නේ නැහැ. ඒව සුව කරන්න පුළුවන්කම තියෙන්නේ මේ කුසල කර්මයන් කරලා ඒ අර අකුසල කර්ම අහෝසි කර ගැනීමෙන් තමයි කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ දීර්ඝ කාලීනව මහා සංඝරත්නයේ ආසන ශාලාවක් පිළියෙල කරලා උපස්ථාන කිරීම තුළින් අර අකුසල කර්ම ශක්තිය ගෙවිලා ක්‍රමානුකූලව මේ සැනසීමටපත් වුණ අර කුෂ්ඨ රෝගී හොඳ වෙලා බොහොම ලස්සන ශරීරයක් බවට අනතුරුව බුදුරජාන් වහන්සේ ධර්ම දේශනා කරලා අවසන් වුණාට පස්සේ බොහොම රන්වන් පැහැදි ශරීරයක් ලැබුණා කියලා අපේ බණපොතේ සඳහන් වෙනවා. බලන්නේ අර දරුණු ක්‍රෝධයෙන් වෛරයෙන් ඒ ක්‍රියාවලිය කරපු නිසා අර රෝහිණී කුමරියට අකුසල කර්ම විපාකෙ හැටියට අර වගේ කුෂ්ඨ රෝගයක් හැදුණා. ඉතින් ඒ වගේ දැන් අපේ සමාජෙත් යම් යම් අයට ඒ වගේ පෙර සංසාරයේ කරපු අකුසල කර්ම නිසා නොඑක් ලෙඩ රෝග, නොඑක් ප්‍රශ්න ගැටලු ඇති වෙනවා. ඒ ඇතිවීමත් එක්කම අපි බොහෝ පිරිස් කරන්නේ මොකද්ද? ඒකෙන් තවත් අකුසල කර්මයක් රැස් කරගන්නවා. කොහොමද? සමහරවිට තව අයට දෝෂ ආරෝපණය කරනවා, තවත් අයට නිඳා අපහාස කරනවා, මට මෙහෙම වුණේ මෙන්න මෙහෙමයි කියලා. නමුත් ඒක නෙමෙයි කළ යුත්තේ. ධර්මානුකූලව යම් මේ වගේ අර රෝහිණී කුමරිය මහා සංඝරත්නයේ උපස්ථාන කරලා ඒ පින්කම් කළා වගේ යම් කෙනෙක්ට ඒ වගේ දැන් අද බොහෝ දුරට යම් කෙනෙක් ඔය අපලුපද්‍රහ කියලා ඒ බෝධි පූජා පින්කම් එහෙම පවත්වනවා. ඉතින් ඒවත් පෙර සංසාරයේ අපලුපද්‍රහ කියන පෙර කරපු අකුසල කර්ම. ඉතින් ඒවා දුරු කරගන්න ඉතින් ඒ වගේ නිතරම තුරුණුවන් කෙරෙහි සිත පහදාගෙන ඒ දාන සීල භාවනා පින්කම් කරනකොට ඒ අර අකුසල කර්ම ශක්තියන අහෝසි කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් පින්නතුනි මේ ධර්ම දේශනාවෙන් බලාපොරොත්තු වෙන්නෙත් ඒකයි. අපේ ජීවිතයේ අපි මේ වගේ මේ අකුසල සහගත ස්වභාවයන්, දේශ සහගත, ලෝභ සහගත, මෝහ සහගත මේ අකුසල මූලයන් අපේ සිත්තලත් හට ගන්නවා. ඒවා හටගත්තට ඒවා පාලනය කර ගැනීම තමයි අපි උත්සාහ කරන්න ඕනේ. ඒක තමයි බුදුරජාන් වහන්සේගේ ධර්මය තුළින් මේ නිතරම අපේ මේ පින්නතුන් දිවා රාත්‍රී ධර්ම ශ්‍රවණය කිරීමෙන් බලාපොරොත්තු වෙන්න ඕනේ මෙන්න මේක. මොකද්ද? අපේ හිතර නිතරම අකුසල සහගත සිතුවිලි එනවා, අකුසල විතර්ක පහළ වෙනවා.
හැබැයි එන්නාව් සියලම අකුසල කර්මයන් ඒ අකුසල සිත් දැන් ලෝභය කියන එක සෝමනස් සහගත කියලකවනේ එක සතුරු සිතින් එන්නේ බොහොම හොඳ දෙයක් හැටියටම අපිට එන්නේ. නමුත් ඒ හොඳ දෙයක් හැටියට ආවත් ඒක සතුරුෙන් අපි වැළඳගත්තත් අපි නොදැනුවත්වම අපි අකුසල කර්මයක් අපි රැස් කරගන්න. දැන් අර සොරකමක් වුණත් එහෙමයි. කාමිත්‍යාචාරය දුනත් එහෙමයි. ඒක සතුටින් අපි කරනවා සතුටින් කළත් අපි ඒකෙන් අපිට අන්තිමේදී අනර්ථයක් සිද්ධ වෙනවා. ඒ නිසා පංචකාම සම්පත් විඳීමේදී තේරුම් ගන්න ඕනි අකුසල කර්මයන් සිද්ධ වෙන ආකාරයට යම් කරනවාද ඒක විපාකයක් තියෙනවා. කර්මයක් කරගත්තොත් පිනවතුනි කර්මයක විපාකයක් ගොඩනැගෙනවා. කුසල කර්මයක් කළොත් කුසල කර්ම විපාකයක් ගොඩනැගෙනවා. අකුසල කර්මයක් කළොත් අකුසල කර්ම විපාකයක් ගොඩනැගෙනවා. ඉතින් මේ හැම එකම විපාක තියෙනවා. දැන් කර්මයන් රැස් නොවන්නේ රහතන් වහන්සේලාට පමණයි. රහතන් වහන්සේලා සියලු කෙලෙස් ධර්මයන් ප්‍රහාණය කරලා සියලු කර්මක්ෂය කරපු උතුමන් වහන්සේලා නැවත උපදීමක් උන්වහන්සේලා තුල නැහැ. උන්වහන්සේලා කර්ම රැස් වෙන්නේ නැහැ. උන්වහන්සේලා බුදුන් වඳිනවා, මල් පහන් පූජා කරනවා, ඒ චාරිත්‍ර සීලය තුල උන්වහන්සේලා ඉන්නවා, ශික්ෂාකාමී ජීවිත ගත කරනවා. ඒ උන්වහන්සේලා ඒව කළා කියලා උන්වහන්සේලා කුසල කර්ම රැස් වෙන්නේත් නැහැ. නමුත් මේ පෘථග්ජනයන් හැටියට අපිට කුසල අකුසල් දෙකම අපි රැස් කරනවා. මේ රැස් කරන්නා වූ කුසල අකුසලයන්ගේ විපාකයක් අපිට තියෙනවා. වචනයෙන් කරගන්නා වූ අකුසල කර්ම වල දරුණු විපාක ලබන්න හේතු වෙනවා. අර අතීතේ තවත් ඔය කතාව තමයි ජම්බුකා ජීවක කියලා. රහතන් වහන්සේ නමකට ඒ භික්ෂුන් වහන්සේ නමක් රහතන් වහන්සේ නමක් වැඩම කළා. ඒ දායක මහත්මයා ඒ රහතන් වහන්සේට වැඩියෙන් සලකනවා කියලා දැනගෙන රහතන් වහන්සේ කියලා දන්නේ නැතුව පරිභව කළා. ඒ පරිභව කිරීමේ විපාකෙ හැටියට වචනයෙන් කරපු ඒ අකුසල කර්ම ශක්තිය නිසා විපාකේ බොහෝ දරුණු විදිහට අපා දුක් විඳින්න සිද්ධ වුණා. මොකද ආර්ය උපවාද අකුසල කර්ම නිසා. ඉතින් මේකෙන් පැහැදිලි කරන්නේ මොකද්ද? අපේ හිතර එන්නා මේ සුළු අකුසල චිත්තය මහා බරපතල තත්ත්වයටපත් වෙන එක ක්‍රියාත්මක කරන්නට යෑම. දැන් හිතර දේසිතවිල්ලක් අහම ඒක අපි වචනෙන්, ක්‍රියාවෙන්, කයෙන් ඒක ක්‍රියාත්මක වෙනවා. ලෝභ සිතවිල්ලක් හිතනහම ඒක ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා මේ සිහිය සතිය පිහිටවන්න කියලාත් බුදුහාමුදුරු දේශනා කළේ. මොකද තමාගේ හිතර එන්නා වූ සිතුවිලි හඳුනා ගන්න එක. ඉතින් අපිත් එහෙම තමයි අපිට එන්නා වූ කුසල සිතුවිලි දිනන, අකුසල සිතුවිලි දිනන. කුසල සිත තමයි වැදගත් වෙන්නේ. අකුසල සිත මැඩගෙන පුළුවන් තරම් කුසල සිත්වල ජීවිතේ ගෙනියාම තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේ ධර්ම දේශනාවෙත් බලාපොරොත්තු වෙන්නේ ඒකයි. මේ විවාද මූල සූත්‍රයේ පැහැදිලි කළේ බුදුරජාණන් වහන්සේ මෙන්න මේ විවාදයට හේතුන කාරණා හය තුලින් අනර්ථයක් සිදු වෙන්නේ. මේ අනර්ථය නොවේ වැඩදායි විදිහට මේ ජීවිතය ගෙන යාම සඳහා උත්සාහ කරන්න කියන අනුශාසනාවත් පැහැදිලි කරමින් අද මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව මගින් මේ විසුරු ආහාර උදෑසන ධර්ම දේශනාව තමයි ඔබ පින්නා සෑම දිනම මේ සවන් දෙමින් සිටින්නේ. ඉතින් මේ පුණ්‍ය ශක්තිය ආනිසංස බලෙන් අපි හැම දිනාටම මේ ධර්ම ශ්‍රවණය කරන හැම දිනාටම නිර්වාණ අවබෝධයේ පිණසම හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. මේ පුණ්‍ය ශක්තිය බලෙන් මෙලෝ සැනසිල්ල පරලෝ සැනසිල උතුම් නිවන් සපත පිණසම හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනා ඇති කරගෙන අපි දෙවියන්ටත් පින් දෙමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනමෝදිත්වා චිරන් රක්칸තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනමෝදිත්වා චිරන් රක්칸තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනමෝදිත්වා චිරන් රක්칸තු සාවකං තී. සාදු සාදු සාදු. සදහවතුනි, ඔබ සවන් දුන් එම ධර්මානුශාසනාව පැවැත් වූ දේශකයාණන් වහන්සේ හංවැල්ල දිද්දෙනිය ඓතිහාසික කොළන්කන්ද ගල්ලෙන් ආරණ්‍ය සේනාසනාධිකාරී පූජ්‍යපාද දිද්දෙනියේ විමලශංක ස්වාමින්ද්‍රයන්න් වහන්සේ. අපේ ස්වාමින්ද්‍රයන්න් වහන්සේ ඉටු කරන ශාසනික සේවාවන්ට තව තවත් ශක්තිය, ධෛර්යය සහ නිදුක් නිරෝගී සුව චිරජීවනය අපි ප්‍රාර්ථනා කරමු. ඔබට තෙරුවන් සරණයි.